everyone. ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට සිංහල අවුරුදු මේසෙට තියන රස කැවිල්ලක් හදන විදිහ කියලා දෙන්නම්. මේක හදන්නේ අපි රුලන් පාවිච්චි කරලා. එහෙනම් අපි බලමු මේ රස කැවිල්ල හදාගන්න අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. රුලන් ග්‍රෑම් 500ක්, සීනි ග්‍රෑම් 460ක්, ගාගත්ත පොල් ග්‍රෑම් 240ක්, තල ග්‍රෑම් 100ක්, උණු වතුර මිලිලිටර් 200ක්, බටර් හරි මාගරින් හරි මේස හැඳි 4ක්, කබලේ බෙදගත්ත කජු හරි රටකජු හරි කැමති ප්‍රමාණයක්, ලුණු පිංච් එකක්. මම මේ කීව ද්‍රව්‍යයන් හා ඒ වගේ ප්‍රමාණයන් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. අද මං හදන්නේ රුලන් තලප එකක්. එහෙනම් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම තලප එක තුනී කරගන්න ට්‍රේ එකේ ස්පැචුලා වලයි බටර් ගාලා ලෑස්ති කරලා තියාගන්න. දැන් මේ රුලන් තලප එක හදාගන්න යන භාජනයේ ලිපේ තියලා රුලන් ටික ඒකට එකතු කරලා බැද ගන්න. ඔයාලා මේ රුලන් බදිනකොට ගොඩක් බැද ගන්න යන්න එපා. රුලන් වල තියෙන අමු ගතිය ගිහින් ඒකෙන් හොඳ සුවඳක් එද්දි ලිපෙන් බා ගන්න. ඒකත් අඩු ගින්දරේ තමා කරගන්න ඕන. නැතිනම් රුලන් ටික පිච්චිලා යයි. රුලන් විතරක් නෙවෙයි අනිත් දේවල් බැද ගන්නකොටත් ඒ වගේ සුවඳ එනකම් විතරක් බැද ගන්න. දැන් රුලන් ටික ලිපෙන් පාගෙන කජු ටිකයි තල ටිකයි ඒ වගේම බැද ගන්න. ඔයාලට කැමති නම් විතරක් මේකට තල එකතු කරගන්න. හැබැයි තල එකතු කරාම හොඳ රසයක් එනවා වගේම ගුණයකුත් එකතු වෙනවා. ඔයාලට කැමති නම් මං කීව ප්‍රමාණයට වඩා වැඩියෙන් උනත් තල එකතු කරගන්න පුළුවන්. දැන් පොල් ටිකත් බැද ගන්න. පොල් බැද ගන්න නම් ඒකේ වතුර ගතිය අයින් වෙනකම්. ඔයාලට කැමති නම් අමු පොල් හරි එකතු කරගන්න පුළුවන්. පොල් බැද ගන්න කීවේ ටික දවසක් මේ තලප එක තියාගන්න පුළුවන් වෙන්න. අපි සීනි පැණි එක හදාගමු. ඔයාලා භාජනයට සීනි ටික එකතු කරන්න කලින් ලිප ඕෆ් කරන් ඉන්න. දැන් මේ භාජනයට අපි ගත්ත සීනි වලින් තේ හැඳි 5ක් වගේ විසිරීලා යන විදියට එකතු කරගෙන අඩු ගින්දරේ සීනි ටික කැරමල් කරගන්න. සීනි එක කැරමල් වීගෙන එද්දි මේ වගේ භාජනය කරකවල දිය වෙච්ච නැති සීනි ටිකත් එකතු කරගන්න. දැන් සීනි ටික කැරමල් වෙලයි තියෙන්නේ. ඒකට දැන් උණු වතුර ටිකත් එකතු කරලා හොඳට කවලම් වුණාට පස්සේ ඉතුරු සීනි ටිකත් එකතු කරගන්න. දැන් හොඳට හැඳි ගා ගන්න. සමහර වෙලාවට කැරමල් එකට වතුර කවලම් කරනකොට කැරමල් එක කැටි ගහන්න පුළුවන්.
ඒකට බය වෙන්න එපා. ඒ ටික මේ පැන එක රත් වෙනකොට දිය වෙනවා. ගොඩක් දුරට එහෙම වෙන්නේ අපි දාන උණු වතුරක රස්නේ මදි වුණාම. දැන් ඒකටම බැලලා ටිකක් එකතු කරගන්න. ඔයාලට සීනි වෙනුවට පැණි හරි හකුරු හරි ගන්න පුළුවන්. පොල් පැණි ගන්නවා නම් මේකට පාවිච්චි කරන වතුර ප්‍රමාණය වෙනුවට පොල් පැණි ගන්න. හැබැයි ඔයාලා ගන්නේ හොඳ කිතුල් පැණි නම් වතුර භාගයයි කිතුල් පැණි භාගයයි වෙන්න ගන්න. පොල් පැණි වලත් පැණි රස වැඩි කියලා හිතෙනවා නම් වතුර භාගයයි පැණි භාගයයි ගන්න. ඒක ඔයාලගේ රස අනුව වෙනස් වෙනවා. හකුරු නම් ගන්නේ ග්‍රෑම් 200ක් හකුරු අරන් මේ වතුර ප්‍රමාණයම දාගන්න. දැන් මේකට ලුණු පිංච එකක් වගේ එකතු කරගන්න. පැණි එකේ පදම බලාගන්නේ මේකෙන් පොඩ්ඩක් හැන්දට අරන් උස්සලා බලනකොට නූල් ඇදෙන ගතියට හරි ඇඟිලි දෙකට අරගත්තාම ඇලෙන ගතියට හරි ආවහම එතකොට තමයි පදම හරි කියලා දැනගන්න පුළුවන් අපිට. දැන් මේ පැණි එක හරි පදමට ඇවිල්ලායි තියෙන්නේ. මම මේකෙන් පීඩිස්කෝප්ප කාලක් වගේ අයින් කරගන්නවා. එහෙම කරන්න කියන්නේ අපිට සමහර වෙලාවට පැණි වැඩි වුණොත් අපේ තලපයක දියාරු වෙන නිසායි. දැන් ලිපේ තියෙන සීනි පැණි එකට කලින් බෙදගත්තු පොල් ටිකත් එකතු කරලා කවලම් කරගන්න. දැන් ඒකටම රුලන් ටිකත් එකතු කරගෙන නැවතත් හොඳට කවලම් කරගන්න. තල ටිකයි කචු ටිකයි එකතු කරගන්න. හැබැයි ඒ ඔයාලට කැමති නම්. ඔයාලට මේ පේනවා වගේ රුලන් මිශ්‍රණය වේලිලා පැණි මදි ගතියක් තියෙනවා නම් ඒකට අයින් කරගත්ත පැණි ටික එකතු කරගන්න. දැන් මේ සියලුම දේවල් හොඳට කවලම් වුණාට පස්සේ බටර් ටිකත් එකතු කරගෙන නැවතත් හොඳට කවලම් කරගන්න. මේක අපි පිට්ටු කැට කරලා හදන වැලි තලප එක වගේමයි. වෙනසකට තියෙන්නේ පිට්ටු කැට වෙනුවට රුලන් ගත් එක. ඔයාලට මේ තලප එක හදාගන්න හරිම ලේසියි. මොකද මේක කිරි ටොෆී දෝසී වගේ හයි වෙන්නේ නැහැනේ. ඔයාලා හරියට සීනි පැණි එක හදාගත්තොත් මේක ලේසියෙන්ම හදාගන්න පුළුවන්.
දැන් මේ මිශ්‍රණය හොඳ පදමට ඇවිල්ලායි තියෙන්නේ. දැන් මේක ලිපෙන් බාලා අපි කලින් ලෑස්ති කරගත්ත ට්‍රේ එකට දාලා තුනී කරගන්න. ඔයාලා මේක හදනකොට පුළුවන් නම් තල එකතු කරගන්න. තලයට හැපෙනකොට මේක ගොඩක් රසයි. දැන් මේ මිශ්‍රණය ටිකක් නිවෙන්න දීලා කෑලි කපා ගන්න. ඊට පස්සේ ට්‍රේ එකේම මේ ටික හොඳටම නිවෙන්න දෙන්න. ඔයාලා උණුවෙන්ම කෑලි වෙන් කරගන්න යන්න එපා. එහෙම වුණොත් මේ කෑලි තැලෙන්න හරි කැඩෙන්න හරි පුළුවන්. හැබැයි මම මේක නිවෙන්න දෙන්නේ නැතුව ට්‍රේ එකෙන් අයින් කරපු නිසා ඒවා තැලිලා සමහරක් ඒවා කැඩුනා. එහෙනම් මම මේ හදපු ප්‍රමාණයන් එකතු කරලා ඒ විදිහටම ඔයාලත් හදලා බලලා මට රස කියන්න. ඔයාලට මොන හරි දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාලා අහන්න. මම ඒවට උත්තර දෙන්නම්. ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරලා කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම මුණ ගැහෙමු. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරන්න. මගේ මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා.